ඔයාට මේ රින්ග්ටෝන් එක නම් හොඳටම පුරුදු ඇති. ඒ වගේම ඔයාට මේ රින්ග්ටෝන් එක ටිකක් වදයක් වෙලත් ඇති. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා කැමතිම සවුන්ඩ් එකක් කොහොමද ඉමෝ රින්ග්ටෝන් එක විදියට දාගන්නේ කියලා. එහෙනම් ඔක්කොම යාළුවෝ ආයුබෝවන් කියලා පිළිගන්නවා අද. ඒ වගේම channel එක subscribe කරලා like එකකුත් දාලම ටෙක් මාස්ටර් ගේන මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි බලමු රින්ග්ටෝන් මාරු කරන්නේ කොහොමද කියලා. හරි. ඔයා මුලින්ම කරන්න ඕන දේ තමයි Play Store එකට ගිහින් File Manager කියලා type කරලා File Manager free and easy කියලා තියෙන මෙන්න මේ app එක download කරගන්න. ඊට පස්සේ මේ app එක open කරලා නැවත ඔයාගේ home button එක ඔබලා ඔයාගේ imo app එක open කරගන්න. දැන් මෙන්න මෙතන තියෙන එකතු කිරීමේ ලකුණ touch කරන්න. දැන් මෙන්න මේ වගේ menu එකක් එයි. ඒකේ more කියලා තියෙන මෙන්න මෙතන touch කරන්න. දැන් මේ වගේ තැනකට එයි. මෙන්න මෙතන තියෙන setting කියන තැන touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එයි. මෙතන තියෙන notification කියලා තියෙන තැන touch කරන්න. දැන් ඔයාට ලැබුණු menu එකේ පොඩ්ඩක් පහලට යන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ringtones කියලා තියෙන තැන touch කරන්න. දැන් මෙන්න මේ වගේ menu එකකට එයි. මේකේ මෙන්න මේ file manager කියන එකට touch කරන්න. දැන් ඔයාට ඔයාගේ phone එකේ තියෙන ඔක්කොම sounds මෙතනට ඇවිත් ඇති. මම තෝරාගත්තේ මෙන්න මේ ringtone එක. ඒක උඩ touch කරලා පහළ තියෙන මෙන්න මේ OK button එක උඩ touch කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයා තෝරාගත් sound clip එකේ නම මෙතන තියෙනවා. මේ දැන් ඔයාට imo call එකක් එනකොට අර පරණ imo tone එක වෙනුවට අලුත් ඔයා කැමති සින්දුවක් අහන්න පුළුවන්. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් ටෙක් මාස්ටර් ගිහින් එන්න. මතක ඇතුව අපිව subscribe කරන්න. ඔයාට සුබ දවසක්.